ආයුබෝවන් කියලා සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ 2025 ඕ ලෙවල් ප්‍රතිඵල සම්බන්ධව විශේෂ දැනුම් දීමක් ඔබට ලබා දීමටයි. ඉතින් ඒ සම්බන්ධව අපි මේ වීඩියෝ එකෙන් අද කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් විශේෂ දෙයක් ඔයාලට කියන්න තියෙනවා. ඒ තමා 2025 ඕ ලෙවල් ප්‍රතිඵල නිකුත් වුණ ගමන් අපි ඔයාට නොමිලේ SMS එකක් එවනවා. ඔයාගේ මොබයිල් ෆෝන් එකට දැන් ඕ ලෙවල් ප්‍රතිඵල නිකුත් වුණා කියලා. ඒ සමගම අපි ඔයාට ලින්ක් එකක් එවනවා. ඒ ලින්ක් එක හරහා තප්පර 5ක් ඇතුළත ඔයාගේ රිසල්ට් එක දැක බලා ගැනීමට හැකියාවක් තියෙනවා. ඉතින් රජයෙන් ලබා දෙන වෙබ්සයිට් වල ගිහින් පැය ගණන් බලන් ඉන්න අවශ්‍ය නෑ. මේක මේ ඔයාට ගොඩක් පහසුයි. ඉතින් මේ අවස්ථාව ඔබට ලබා ගන්න පුළුවන් වෙන්නේ මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරොත් විතරයි. එතකොට අපේ SMS system එකට ඔයාව නිකම්ම ඇඩ් වෙනවා. ඉතින් මේ අවස්ථාව සඳහා ඔබගෙන් කිසිම මුදලක් අය කරන්නේ නෑ. සම්පූර්ණයෙන් නොමිලේ තමා ලබා දෙන්නේ. ඉතින් විශේෂයෙන් කිව්වොත් ගිය අවුරුදු වල ඕ ලෙවල් ළමයින්ටත් ඒ ලෙවල් ළමයින්ටත් ශිෂ්‍යත්ව විභාගයටත් මේ අවස්ථාව ඔවුන්ට අපි ලබා දුන්නා. ඉතින් ඔවුන් අපට ගොඩක් ස්තුති කරා මේ අවස්ථාව ඔවුන්ට අපි ලබා දුන්න නිසා. ඉතින් ආයෙමත් කියනවා මේ අවස්ථාව ඔබට ලබා ගන්න පුළුවන් වෙන්නේ මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරොත් විතරයි. ඉතින් ඒ වගේම දෙයක් ඔයාලට තව කියන්න තියෙනවා. ඒ තමා මේ වීඩියෝ එක බලන හැමෝටම රුපියල් 500ක රීලෝඩ් එකක් දෙන්න අපි තීරණය කරලා තියෙනවා. ඉතින් මේ අවස්ථාව ගිය පාර ඕ ලෙවල් ළමයින්ටත් අපි ලබා දුන්නා. ඉතින් ඔවුන් අපට ගොඩක් ස්තුති කරා මේ අවස්ථාව ඔවුන්ට අපි ලබා දුන්න නිසා. ඉතින් රුපියල් 500ක රීලෝඩ් එකක් ලබා ගන්න අවශ්‍ය නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. එතකොට රුපියල් 500ක රීලෝඩ් එකක් ඔබගේ ෆෝන් එකට ලබාගත හැකි. ඉතින් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් 2025 ඕ ලෙවල් ප්‍රතිඵල අද රාත්‍රියේදී අන්තර්ජාලයට නිකුත් කරනවා කියලා අපිට ආරංචි මාර්ග වලින් තොරතුරු ලැබිලා තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඕ ලෙවල් ප්‍රතිඵල අද රාත්‍රියේදී නිකුත් කරනවා කියලා තමයි අපට දැනට තොරතුරු ලැබිලා තියෙන්නේ. ඒ වගේම තව දෙයක් ඔයාලට කියන්න තියෙනවා. ඒ තමා අද රාත්‍රියේදී ඕ ලෙවල් ප්‍රතිඵල නිකුත් කරනවා කියලා අපිට කිව්වේ ලංකාවේ විශ්වසනීය තොරතුරු ලබා දෙන ජනප්‍රිය මාධ්‍යකින් තමා අපිට මේ තොරතුරු ලබා දුන්නේ. ඉතින් ඕ ලෙවල් ප්‍රතිඵල අද රාත්‍රියේ නිකුත් කරනවා කියලා ඔයාලා බය වෙන්න එපා. ඔයාලා සියලු දෙනාටම හොඳ ප්‍රතිඵලයක් ලැබෙන්න කියලා මම හදවතින් ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඒ වගේම අපේ වීඩියෝ බලන හැමෝටම රුපියල් 500ක රීලෝඩ් එකක් දෙන්න තීරණය කරලා තිබෙනවා. එය අද රාත්‍රියෙන් ලියාපදිංචි කිරීම අවසන් කරනවා. ඉතින් හානික රුපියල් 500ක රීලෝඩ් එකක් ගන්න ලියාපදිංචි වෙන්න අවශ්‍ය නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. එතකොට ඔබට රුපියල් 500ක රීලෝඩ් එකක් දිනා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඔයාට ගොඩක් උවමනා වුණා නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම බෙල් අයිකන් එක ඕල් ප්‍රෙස් කරලා තියාගන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ට ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් අදට අපි සමුගන්නවා. ඉතින් තවත් අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම ජය වේවා.